සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම. අද අපි හදන්න යන්නේ ආරක්ෂිත වැටක්. ඕගොල්ලන්ගේ වගාව වටේට හයි කරන්න පුළුවන් වෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ලොකු සර්කිට් මොනවද දාන්න ඕනේ නැහැ. සරල විදිහට තමයි මේක හදලා තියෙන්නේ. අපි එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක කරන්න කියලා.
අපි වැටවටේට අදින්නේ මේ නූල ඇදුනහම තමයි මේක ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න මේ විදියට.